ඔයත් සුදු වෙන්න උත්සාහ කරන කෙනෙක්ද? දුමුරු පැහැති සම අවලස්සනයි කියලද හිතන්නේ? දුමුරු වර්ණ සම කියන්නේ අවලස්සන දෙයක් නෙවෙයි. එය ස්වභාවයෙන් ශක්තිමත් සහ ජීවය පිරුණු වර්ණයක්. සම කසන්න අපේ රටවල් වල හිරු රශ්මියට ඔරොත්තු දෙන්න තමයි අපට දුමුරු සමක් ලැබිලා තියෙන්නේ. ඔයා දන්නවද ස්වභාවික දුමුරු පැහැති සමක් තිබීමෙන් ඔයාට ලැබෙන වාසි මොනවද කියලා? සූර්ය කිරණ වලින් නැත්නම් හිරු කිරණ වලින් සමට ඇතිවෙන හානි අවම වීම ඒ අතරින් ප්‍රධාන එකක්. ඒ වගේම දුමුරු වර්ණ සමෙහි වයස්ගත වීමේදී ඇතිවන රැලි, සිහින් රේඛා ආදී වියපත් ලක්ෂණ අඩුවෙන් පේන්නේ. දුමුරු වර්ණය කියන්නේම වියපත් වීමේදී කාලයත් එක්ක හරි හිමීට වයසට යන හමක්. දුමුරු වර්ණ සම මේකප් නැතිව වුණත් ස්වභාවිකව ග්ලෝ එකක් නැත්නම් දීප්තියක් තියෙන අද්විතීය සමක්. ලස්සන වෙනවා කියන්නේ අපේ සමේ වර්ණය මාරු කරන එක නෙවෙයි. ලස්සන කියන්නේ ඔයාට ලැබුණු ඔයාගේ සමේ වර්ණය ආදරෙන් පිළිගන්න එක. සම හොඳට පෝෂණය කරගනිමින් ආරක්ෂා කරගන්න එක. ඔයාගේ දුමුරු වර්ණ සම ඔයාගේ අනන්‍යතාවය. ඒ තමයි ලස්සනම හම. ඔයාට ආවේණික වටිනාකම. ස්වභාවිකව ලැබුණු වර්ණය සමග ඉන්නකොට ඔයා ඔයාමයි.